නන්ද එන්නකෝ. උදව්වක් කරන්න. මම ගන්න උදේ කරන් ඉන්න මට. අතුවක් දෙන්නද? මේ මම බලාගෙන හිටියේ. මේකේ බර කීයද? ඔක්කොම කීයක්? කිලෝ 2000? ඔව් ඒ වගේ. කිලෝ 2000. ඉතින් කිලෝ 2000. හරි. ඉතින් මේකද ජීවත් වෙන්නේ? මේකෙන් තමයි ජීවත්. ඇත්තටම මට උදව්වක් කරන්න දෙනවා. වයස කීයද? දැන් මට අවුරුදු 40ක් විතර වෙනවා. 40? හොඳයි නේ. ඔය ෆිට්. ඇත්තටම ළමයි ඉගෙන ගන්න ඉඳ තමයි මේ වගේ රොස් ජොබ් එකක් කරන්නේ. කරගන්නේ. ළමයි ඉගෙන ගන්නවා. ඔව්. ඔයා ඉස්කෝලේ ගියේ නැද්ද? මම ඉස්කෝලේ ගියා ඒ දවස්වල ඕ ලෙවල් වෙනකන්. ඕ ලෙවල් වෙනකන් ඉගෙන ගත්තා. ඉතින් මේක තෝරගත්තේ ඇයි? මේක තෝරගත්තේ ඉතින් මම මේ හොටෙල් ජොබ් එකක් කරා. ඔව්. ඊට පස්සේ ඒක හරි ගියේ නෑ. මේක ඊට පස්සේ මේකෙන් තමයි මම දැන් අපේ ළමයි ටික හදාගන්න මේකේ තමයි මට පුළුවන් වෙන්නේ. ඔව් ඒක ඒක තමයි. නම් මහන්සි වෙලා ගොඩක් වැඩ කරගන්න. නම මොකද්ද? කලේන්ද්‍ර. කලේන්ද්‍ර. කලේන්ද්‍රන් කවුරු කිව්වද දන්නේ මේ පැත්තට කොයි අරස්සියද ඉන්නවා? මම හතරවෙනි අරස්සියදී මං පල්ලෙහා තමයි ඉන්නේ. පිටකොටුවේ. ඔව්, පිටකොටුවේ. ඔව්. මම ඉන්න මහත්තයා නාවලපිටිය මගේ. නාවලපිටිය. හොඳයි නේද? ඇත්තටම ඔයා මහන්සි වෙලා මට හිතා ගන්නත් බෑ නේ. මේ බලන්නකෝ නේ. මේ සෑහෙන මේ බර ප්‍රමාණයක් නේද? දැකලා තියෙනවා මහත්තයා මේ Facebook එකේ. ආ ඉන්නවද? හරි. මට ඔයාට උදව්වක් කරන්න හිතුණා. මේ මොකද්ද? ඔයා මේක තියාගන්න. කාටවත් තියෙන ලොකු උදව්වක් මහත්තයා මේ වෙලාවේ. සතුටුයිද ඔයාට? ඇත්තටම සතුටුයිද? ඇත්තට සතුටුයි. මගේ ළමයිගේ මේ ක්ලාස් එකට ගෙවන්න පුළුවන්. ක්ලාස් එකට ගෙවන්න. ආ. ඉතින් ෆිට් එකක් දාන්න. මේ කොල්ලට උදව් කරන්න ෆෝන් නම්බරයක් තියෙනවද? ෆෝන් නම්බරේ කියන්නේ. 077 077 87 87 40 40 308. 308. ගිණුම් අංකයක් තියෙනවද? ඔව්. ගිණුම් අංකය මතකයිද කියන්න? 100යි 100යි 500යි 500යි 27යි 27යි 45 34. 45 34. මොකද්ද බැංකුව? NSB. NSB. නම මොකද්ද? මගේ වයිෆ්ගේ නමට තමයි තියෙන්නේ. වයිෆ්ගේ නම කියන්නකෝ. කලෙච්චෙල්වි. කන්න කන්දසාමි. ඔව්. ඉතින් හරි ඔන්න උදව් කරන්න පුළුවන් හැමෝටම. හරි. සතුටක් ඒක උදව්වක් මට හම්බෙන්නේ. දැන් ඔයා කවුරු හම්බුණා වගේ දැනෙන්නේ? මම දෙය කෙනෙක් හම්බුණා වගේ තමයි. හරි. එහෙනම් මචං අපි යනවා එහෙනම් ඈ. උදව්වක්. හරි. ගොඩක් ඕක පොඩි දෙයක් ඔයා ලොකු දෙයක් හම්බෙයි ඈ. හරි ජීවිතේ වෙනස් වෙයි හරි. හරි. ඔයාට හම්බ වෙනවා ඔයාටත්. අපි යනවා මචං.